Hello friends, welcome to Ushan YouTube channel. ඉතින් මම YouTube shorts කියලා අලුත් concept එකක් යටතේ video series එකක් ගෙනාවා. ඒකට පළවෙනි වීඩියෝ එක ගෙනාවා, දෙවෙනි වීඩියෝ එක ගෙනාවා, තුන්වෙනි වීඩියෝ එක ඊට අප්ලෝඩ් කරන විදිය කියලා දුන්නා. YouTube shorts සම්බන්ධ ප්‍රශ්න ඩිස්කස් කරා වීඩියෝ සරහා. නමුත් ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි YouTube short එකක් කොහොමද හරියට හදාගන්නේ කියලා. ඉතින් මේ short එකක් හරියට හදාගන්න ටෙක්නික් එක කියා දෙන්න තමයි මම අද වීඩියෝ එක ගෙනාවේ. ඉතින් මම හරියටම YouTube short එක හදාගන්න විදිය ගැන පෙන්නන ඔයාලට මේ ස්ටෙප් ටික හරියටම ඔයාලා ෆලෝ කරන්න. ඊට ඔයාලට ලස්සන YouTube short එකක් ක්‍රියේට් කරගන්න පුළුවන්. එහෙනම් අපි වීඩියෝ එකට යමු. වීඩියෝට යන්න කලින් කියන්න ඕනේ උෂාන් බ්‍රෝ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. මේක තමයි YouTube ගැන A to Z ඉගෙන ගන්න ඔයාලට තියෙන හොඳම place එක. එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඉතියාලුනේ මම මේකට ඇත්තටම යූස් කරන්නේ මේ ෂෝට් එක ක්‍රියේට් කරන්න Adobe Premiere Pro 2020. ඉතින් ඔයාලා ගාව YouTube කියන්නේ මේ Adobe Premiere Pro 2020 නැත්නම් CS6 version Adobe Premiere Pro කලින් version එකක් තිබ්බා මේ දේ හදාගන්න පුළුවන්. ඉතින් අලුත්ම version එක ඕනි කියලා නීතියක් නැහැ. මුලින්ම කරන්න ඔයාලා ෆයිල් ගිහින් එතනින් import කරන්න ඔයාලා YouTube short එකක් විදිහට හදන්න බලාපොරොත්තු වෙන වීඩියෝ ක්ලිප් එක මුලින්ම. so open දෙන්න. ඊට මේක import කරගත්තට පස්සේ මේක මෙහෙම ක්ලික් කරගෙනම මෙතනට drag කරන්න. drag and drop කරන්න. කරාට පස්සේ දැන් අපිට මුලින්ම මේක ෂෝට් එකක් වෙනවනම් අනිවාර්යයෙන් මේක විනාඩියකට වඩා විනාඩියක් හෝ විනාඩියකට වඩා අඩු වෙන්න ඕනේ. ඒකට මෙතන මේ අන්තිම ටයිම්ලයින් එක ඔබාගෙන මෙහෙම අරන් එන්න. මේක දැන් විනාඩියකට වඩා අඩුවෙන් අපි හදන්න ඕනි. දැන් සප්පර 40 ගාන තමන් කැමති තැනක් වෙනකන් අරන් එන්න. අරන් ඇවිල්ලා මේක ගානට මෙතනින් එහෙම ක්ලික් කරගෙන මෙන්න. එතකොට ගානට මෙහෙම සෙට් වෙනවා. ඊළඟට මේක මෙහෙම තියෙන්න බෑ. ස්ටෝරි YouTube ස්ටෝරීස් වගේ පෙන්වන විදිහට හදන්න ඕනේ. කියන්නේ මෙන්න එහෙම මෙතනින් ඉරක් වගේ ගිහින් මේක වෙන් කරන්න ඕනේ. එතකොට ඒක කරන්නේ උඩම තියෙන සීක්වන්ස් කියලා. සීක්වන්ස් කියන සීක්වන්ස් සෙටින් යන. සෙටින් ගිහින් මෙතන තියෙන්නේ frame size කියලා 1920 මෙතන horizontal 1080 vertical 16 to 9 කියලා තියෙනවා. එතකොට මෙතන අපි කරන්නේ මේක 1080 කරනවා. මේක 1080 කරනවා. මේක 1920 කරනවා. ඔයාලට තේරෙනවද මම කරන දේ? කරලා මම ඊළඟට කරන්නේ වෙන මුකුත් වෙනස් කරන්නේ නැහැ. පැත්තකින් ක්ලික් කරාම මෙතන 9 16 වෙනවා. අනිත් පැත්ත ගහනවා. ඊට පස්සේ මම okay දෙනවා. ඊපස්සේ මම ආයෙ okay දෙනවා. දැන් ඔයාලට පේනවා මේක YouTube stories පෙන්නනවා වගේ මේක automatically adjust වෙලා හැදුනා. දැන් මම කරන්නේ මේක දැන් මගේ මූණ පේන විදිහට හරි මොකක් කරේ වීඩියෝ ක්ලිප් එකේ අදාළ කොටස පේන විදිහට හදා ගන්න ඕනිනේ. එතකොට මම මේක කරන්නේ මේක පොඩ්ඩක් වීඩියෝ ක්ලිප් එක මෙහෙම එක සැරයක් ක්ලික් කරලා මේක ඩබල් ක්ලික් කරාම අපිට මේක ගන්න පුළුවන්. ඊට පස්සේ මම පොඩ්ඩක් මේක ලොකු කරලා අරගන්නා මේ වීඩියෝ පුල් ඒ කොටසේ පේන විදිහට මම පොඩ්ඩක් එහාට මෙහාට කරලා මගේ මූණ ගන්නවා. හරි දැන් ඔයාලට පේනවා වීඩියෝ ක්ලිප් එක හැදලා ඉවරයි. ඉතින් මෙහෙම තමයි හදන්නේ ඇත්තටම. ඉතින් ඔයාලත් හදන්න තව ඕනෙනම් ඔයාලට පුළුවන් මෙහෙම මෙතනින් ටෙක්ස්ට් එකක් දාන්න සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා එහෙම. ඒ වගේ නැත්තම් වීඩියෝ එකේ මොකක් හරි කියන දෙයක් යටින් ටයිප් වෙන විදිහට හදන්න පුළුවන්. එහෙම හදලා මේ වගේ හදන්න. ඊට පස්සේ අන්තිමටම ෆයිල් ගිහින් මෙතනින් තියෙනවා එක්ස්පෝර්ට් කියලා. එක්ස්පෝර්ට් ගිහින් මීඩියා ගිහින් ඔයාලට පුළුවන් මේක ඔයාලගේ YouTube ඒ කියන්නේ මේ වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගන්න. ඒක කරන්නේ මෙතන ෆෝමැට් එක මෙන්න මේ රෙසොලූෂන් එක තියෙන්න ඕනේ මෙන්න මේක. ඒතර මෙහෙම තියන්න. මොකද මේවා දුන්නොත් වෙනස් වෙනවා. ඒවා මුකුත් දෙන්න එපා. මේ තියෙන විදිහටම දෙන්න. දීලා ඔයාලා එක්ස්පෝර්ට් බටන් එක වෙබුවාම මේක ප්‍රොසෙස් වෙලා කම්ප්ලීට්ලි හැදෙනවා. ඉතින් එහෙම තමයි වෙන්නේ. ඉතින් මම හිතනවා YouTube short එකක් හදාගන්න විදිය Premiere Pro එකෙන් ඔයාලා ලොකු දෙයක් ඉගෙන ගන්න නැති. ඉතින් ඔයාලා හිතනවා නම් මම Premiere Pro video editing series එකක් කරන්න කොහොඳයි කියලා අනිවාර්යෙන් like කරන්න, share කරන්න, comment කරන්න, subscribe කරන්න. ඔයාලගේ YouTube shorts ගැන තියෙන ප්‍රශ්න comment කරන්න. මම videos වල කරලා නැති දේවල්. ඉතින් good luck ඔයාලා හැමෝටම.